වස්සාන ධර්ම දේශනා මාළුවා වැලක් එතුණු ගසක් විනාශ වෙලා යනවා මිසක්කා බේරගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා මාළුවා වැලක් හැදීගෙන යනවා නම් ඒ ගහ ඉවරටම ඉවරයි. ඔය අටුවාවේ සමහර තැන්වල සඳහන් වෙනවා මාළුවා ඇටයක් ගහක් පාමුල වැටිලා තියෙනකොට ඒ වෘක්ෂයට අධිග්‍රහිත දෙවිවරු පවා බියටපත් වෙනවලු, තැතිගැන්මටපත් වෙනවලු. ඒකට හේතුව තමයි මේ මාළුවා බීජය රෝපණය වෙලා හැදුනොත් මේ ගස විනාශ වෙනවා. එතකොට වෘක්ෂ දේවතාවෝ කල්පනා කරනවා මට අරක්ගෙන ඉන්න තියෙන මේ විමානය තමයි අහිමි වෙන්නේ. ඒ අහිමි වීමේ ආරම්භය තමයි මේ සිදුවෙලා තියෙන්නේ කියලා තැතිගැන්මට බියවීමටපත් වෙනවා කියලා සඳහන් වෙනවා. එතකොට මාළුවා වැලක් එතුණු ගහක් බේරගන්න බෑ. විනාශ වෙනවා. හිමාලයේ විවිධ වෘක්ෂ ඇසුරු කරගෙන ඒ වෘක්ෂයම ආධාර කරගනිමින් ඒ වෘක්ෂයේ බලය අරගෙන මේ වැල හැදිලා ඒ බලය දුන්නු වෘක්ෂයම වැඩෙන්න උපකාර කරපු වෘක්ෂයම ඇසුරු කරගෙන හැදිලා ඒ වෘක්ෂය විනාශ කරලා දානවා. දැන් මෙතනදී මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ඇත්තටම බුදුරජාණන් වහන්සේත් මේ තණ්හාව මාළුවා වැලට උපමා කරලා තිබෙනවා. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්මානුශාසනා වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ රඹුක් පොත පවුලේ දූ දරු පෙරසයි. එම පින්වත් පිරිසගේ ප්‍රධාන අරමුණ වන්නේ තෙල්දෙනිය කරල්ලියද්ද ලිපිනේ පදිංචි ජනවාරි මාස 24 වන දින 81 වන ජන්මදිනය සමරන හේමා රඹුක්පොත ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ හා තුනුරුවන්ගේ අනන්ත වූ ආශිර්වාදේ ප්‍රාර්ථනා කරමින් වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කරනු ලබන ධර්ම දානමය පින්කමයි. අද දේශකයන්න් වහන්සේ මහරගම සිරි වජිරඥාන ධර්මායතනයේ ආචාර්ය කුඹුක සිරි වජිරඥාන ධර්ම නිකේතනාධිපති දුරන්දර අතිපූජනීය ගල්කිස්සේ සෝමානන්ද ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස මනුජස්ස පමත්ත චාරිනෝ තණ්හා වඩ්ධති මාළුවා විය සෝප්ලවති හුරාහුරං ඵලමිච්ඡංව වනස්මින් වානරෝ යං ඒසා සහතේ ජම්මි තණ්හා ලෝකේ විසත්තිකා සෝකා තස්ස පවඩ්ධන්ති අභිවට්ඨංව බීරණං යෝචේතං සහතේ ජම්මින් තණ්හං ලෝකේ දුරච්චයං සෝකා තම්හා පපතන්ති උදබින්දුව පොක්ඛරා තං වෝ වදාමි භද්දං වෝ යාවන්තෙත්ථ සමාගතා තණ්හාය මූලං කනත උසීරත්තේව බීරණං මාවෝ නලං වසෝතෝව මාරෝ භංජි පුනප්පුනං කරෝත බුද්ධ වචනං කනෝ වේමා උපච්චගා කනතිතාහි සෝචන්ති නිරයම් හි සමප්පිතා පමාදෝ රජෝ සබ්බදා පමාදානුපතිතෝ රජෝ අප්පමාදේන විජ්ජාය අබ්බහේ සල්ලමත්තනෝති
ශ්‍රද්ධාවන්ත කාරුණික පිංගුතුනි, සුපුරුදු පරිදි වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ වෙත ගෙනෙන සදැහැති දායකත්ව ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීමටයි කවුරුත් බලාපොරොත්තු වෙන්නේ. අද මේ උතුම් ධර්මානුශාසනාවේ සදැහැති දායකත්වය අරගෙන කටයුතු කරන්නේ ඔස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර පදිංචි කමනි රඹුක්පොත මහත්මිය විසින්. එතුමිය බලාපොරොත්තු වෙනවා තෙල්දෙනිය කරලියද්ද ලිපිනේ පදිංචි ජනවාරි මාසේ 24 වන දින 81 වන ජන්මදිනය සමරන හේමා රඹුක්පොත ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය, කායික මානසික සුවය ප්‍රාර්ථනා කරන්න. ඒ උදාර අදහස් මූලික කරගෙනයි මේ උතුම් දම් දෙසුමේ දායකත්වය අද දවසේදී කමනි රඹුක්පොත මහත්මිය සම්පූර්ණත්වයට පත් කරන්නට බලාපොරොත්තු වෙන්නේ. අද ධර්මානුශාසනාව ඔස්සේ පැහැදිලි කරලා දෙන්නට බලාපොරොත්තු වෙන්නේ මාළුන්ගේ පුත්තත් තේර ගාථාව. ධර්මානුශාසනාවේ මාතෘකාවේ හැටියට සජ්ජායනා කළ ගාථා මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ විසින් ප්‍රකාශිත ගාථා. ලොවට හිතසුව පිණිස, ලෝකයාට සසර දුකින් එතර වීම පිණිස උපකාරයක් සලසන අර්ථයක් ගැබ් වෙලා තිබෙන ගාථා සමූහයක් තමයි මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ විසින් ප්‍රකාශ කරලා තිබෙන්නේ. මේ තේර තේරී ගාථා තුල අන්තර්ගත කරුණු කාරණා කෙලෙස් ප්‍රහීන කරලා රහත් ඵලයට පත්වෙච්ච උතුමන් වහන්සේලා, රහත් තෙරණින් වහන්සේලා ප්‍රකාශ කරපු කරුණු කාරණා ඔබට මට සසර දුකින් එතරව සැනසීම සලසා ගැනීම සඳහා හේතු වන වටිනා උපදේශයන් බවට පත් වෙනවා. ආදර්ශයක් බවට පත් වෙනවා. ඒ නිසාම තමයි අපි කවුරුත් මේ තේර තේරී ගාථා දේශනා පරිශීලනය කළ යුතු වෙන්නේ. ප්‍රථම කොට බලමු පින්වතුනි, මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ කියලා කියන්නේ කාටද කියලා. කොසල් රටේ රාජ්‍ය අය කැමියාගේ පුතා, බුදුහාමුදුරුවෝ වැඩ හිටපු කාලේ. මේ රාජ්‍ය අය කැමියාගේ පුතා කියලා කියන්නේ මේ පුතාගේ අම්මගේ නම තමයි මාළුන්ක්‍යා. මාළුන්ගේ පුත්ත කියලා නම ලැබිලා තියෙන්නේ මාළුන්ක්‍යා කියන අම්මගේ පුතා කියන අදහසෙන්. මාළුන්ගේ පුත්ත. එතකොට තවත් පැත්තකින් ගත්තොත් කොසල් රටේ රාජ්‍ය අය කැමියාගේ පුතා. තරුණ වියට එළඹෙනකොට ලෞතුරා බුදුරජාණන් වහන්සේ පිළිබඳව ප්‍රසාදය ඇති කරගෙන බුදුරජාණන් වහන්සේ ලොවට හිතසුව පිණිස හෙළි කළ ශ්‍රී සද්ධර්මයේ පිළිබඳව ප්‍රසාදය ඇති කරගෙන ඒ ධර්ම මාර්ගයේ ඔස්සේ මනාව පිළිවෙත් පුරමින් සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරහත් ආදී මාර්ගඵල අවබෝධ කරගත්තු රහතන් වහන්සේලා ඇතුළු මහා සංඝරුවන පිළිබඳව ප්‍රසාදයෙන් සම්බුද්ධ ශාසනයේ පැවිදි වෙච්ච භික්ෂුන් වහන්සේ නම. තරුණ කාලෙදිම ශාසනයේ පැවිදි වුණා, සසරින් එතර වීමේ අදහස ඇති කරගෙන. සියලු දුක් දුරු කරලා නිවන සලසා ගැනීමේ උදාර ප්‍රාර්ථනාව උනන්දුව ඇති කරගෙනයි මාළුන්ගේ පුත්ත හාමුදුරුවෝ ශාසනය පැවිදි වුණේ. තමන්ගේ හිතේ තිබුණු ඒ බලාපොරොත්තුව ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ අවවාද අනුශාසනා මනාව පිළිපදිමින් සාක්ෂාත් කරගත්තා. කෙලෙස් ප්‍රහීන කරලා රහත් ඵලයට පත් වුණා. බුදුරජාණන් වහන්සේ ඉටු කළ යුතුයි කියලා අපට අනුදැන වදාළ ඒ කාර්ය සම්පූර්ණ කළා. තව කරන්න ඉතිරි වෙච්ච දෙයක් නැහැ. සසර ගමන අවසන්.
ඒ උදාර තත්වයට පත්වෙච්ච මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ස්වකීය ඥාති සමූහයාට ධර්මාවබෝධය ලබා දීමේ අදහසින් උපන් ගමට වැඩම කළා. මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ තමන්ගේ ඥාති සමූහයාට හිතසුව පිණිස ඥාතීන් සසර දුකින් ගලවා ගැනීම පිණිස එවැගේම තමන්ගේ පවුලේ උදවියට තමන් ලැබපු දායාදය දන් දීමේ අරමුණින් තමයි උපන් ගමට වැඩම කළේ. උපන් ගමට වැඩම කරපු වෙලාවේ පවුලේ උදවිය ඥාති සමූහය හැමෝම එකට එකතු වෙලා මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේට ඊටාම හොඳින් උපස්ථාන සිද්ධ කළා. සිව්පසයෙන් හොඳට උපස්ථාන කරලා ප්‍රණීත ලෙස දානි පවා සකස් කරලා පුදලා අවසානයේදී මහා ධනස්කන්ධයක් ගෙනල්ලා මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ඉදිරියේ ගොඩ ගැහුවා. මහා ධනස්කන්ධය. මේ ධනස්කන්ධය ගෙනල්ලා ගොඩ ගහලා මේ ඥාතීන් මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේට යෝජනාවක් කළා, ආරාධනාවක් කළා. මොකද්ද මේ යෝජනාව? මොකද්ද ආරාධනාව? ස්වාමීනි, ඔය පැවිදි ජීවිතයට පත් වෙලා දුක් විඳින්න ඕන නැහැ. ඔබට අයිති ධනය තමයි මේ අපි ගෙනල්ලා ගොඩ ගැහුවේ ඔබ වහන්සේට පරපුරෙන් ලැබෙන දායාදය. මෙච්චර මහා ධනස්කන්ධයක හිමිකාරය ඔබ වහන්සේ. ඒ නිසා ස්වාමීනි, මේ ධනස්කන්ධය බාර ගන්න. සිවුරු ඇරලා ගෙදරෙන්න. ඇවිල්ලා විවාහයක් කරගන්න. දරුවෝ හදන්න. බිරිඳ දරුවොත් එක්ක මේ ධනය භුක්ති විඳිමින් සතුටින් වාසය කරන්න. මේ තරම් සැපක් ඔබ වහන්සේට භුක්ති විඳින්න පුළුවන්. ඒ නිසා ස්වාමීනි, සිවුරු ඇරලා ගෙදර එන්න කියලා මේ හැමෝම යෝජනා කළා. මෙන්න මේ යෝජනාව ස්වකීය ඥාතීන් තමන් වහන්සේට ප්‍රකාශ කරනකොට, ඉදිරිපත් කරනකොට, ඒ ඥාතීන්ට ප්‍රකාශ කරපු ගාථා කිහිපයක් තමයි මාළුන්ගේ පුත්තත් තෙහෙර ගාථාව තුළ අපට දකින්ට, අහන්ට, පරිශීලනය කරන්නට ලැබෙන්නේ. මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ මේ ඥාතීන් ඉදිරියේ ප්‍රකාශ කරපු ගාථා ඒ ඥාතීන්ට විතරක් නෙවෙයි, සසර ගමන තුළ නොයෙක් ඇලීම්, බැඳීම්, ගැටීම් සමග ඉදිරියට ඇදෙන අපට අතිශයින් වැදගත් කාරණා බොහෝමයක් පැහැදිලි කරලා දෙනවා. ඒ නිසාම තමයි මේ ගාථා දේශනා අපට වැදගත් වෙන්නේ. දැන් මේ ඥාතීන් මහා ධනස්කන්ධයක් මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ඉදිරියේ පෙන්නලා සිවුරු ඇරලා ගෙදර එන්න කියලා කරපු යෝජනාව ඉදිරියේ මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරපු අදහස් මේ ගාථා තුල අන්තර්ගතයි. මොනවද ප්‍රකාශ කළේ මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ? උන්වහන්සේ ප්‍රකාශ කරනවා, දැන් ඔබ කල්පනා කරන්න ඕන මේ මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ අපට කියපු බණක් මේ. අපේ ජීවිතයට ප්‍රකාශ කරපු දේශනාවක් මේ. ඥාතීන්ට විතරක් නෙවෙයි, අපට ප්‍රකාශ කරපු ගාථා. මගේ ජීවිතයට ප්‍රකාශ කරපු ගාථා. අන්න එහෙම හිතාගෙන මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ මට මේ කියලා තියෙන්නේ කියලා හිතාගෙන මේ දේශනාව ශ්‍රවණය කරන්න. එවිට ඔබට මේ සසර පිළිබඳව කුමක්ද කළ යුත්තේ කියන කාරණාව පිළිබඳව තේරුම් ගන්නට පුළුවන්කම ලැබේ. මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා, මනුජස්ස පමත්ත චාරිනෝ තණ්හා වඩ්ඩති මාළුවා විය.
මේ ලෝකයේ සසර දුක් නිමා කිරීම පිණිස ප්‍රමාද වෙච්ච, මේ ලෝකේ යථාර්ථය තේරුම් ගන්නට පරක්කු වෙච්ච, මේ ලෝකයේ පෙනෙන දේ ඇතුලේ තිබෙන ගැඹුර දකින්න ප්‍රමාද වෙච්ච, තවත් විදියකින් කිව්වොත් මේ ලෝකය දෙස අයෝනිසෝ මනසිකාරයෙන් බලන, යෝනිසෝ මනසිකාරයක් නැති, තවත් විදියකින් කිව්වොත් අභාවිත සිතක් සහිත, භාවිත සිතක් නැති පුද්ගලයාගේ සිතේ තණ්හාව වර්ධනය වෙනවා. උපමාවකින් පෙන්නනවා කොයි වගේද? තණ්හා වඩ්ඩති මාළුවා විය, මාළුවා වැලක් වගේ. එතකොට දැන් හරියට තේරුම් නොගත්තු, සසරේ තතු විමසපු නැති පුද්ගලයාගේ හිතේ තණ්හාව වැඩෙනවා මාළුවා වැලක් වගේ. මොකද්ද මේ මාළුවා වැල? මාළුවා වැල කියලා කියන්නේ පින්වත්නි, ගස් ඇසුරු කරගෙන හැදෙන වැලක්. ඔය හිමාලයේ දැවැන්ත ගස් පාමුල මාළුවා ඇට වැටිලා, ඒ මාළුවා ඇට රෝපණය වෙලා, ඒ දැවැන්ත ගස් බදාගෙන, ඒ දැවැන්ත ගස් උපයෝගී කරගෙන, ඒ දැවැන්ත ගස් ඇසුරු කරගෙන හැදෙන වැඩෙන වැලක්. මේ වැල ගස බදාගෙන හැදීගෙන ඉහළටම නැගෙනවා. හැබැයි පිංගුතුනි, මාළුවා වැලක් එතුණු ගහක් රැකෙන්නේ නැහැ. මාළුවා වැලක් එතුණු ගහක් විනාශ වෙලාම යනවා. බේර ගන්නට බෑ. එක පැත්තකින් මේ මාළුවා වැලේ හටගන්න පත්‍ර හරියට කෝප්ප වගේ. කෝප්ප වගේ පත්‍ර තියෙන්නේ. ඒවායේ වතුර පෙරෙනවා. එතකොට මේ වැල එතිලා හැදිලා යනකොට මේ පත්‍රවලට වතුර පිරෙනකොට ගහට දරා ගන්න බැරි බරක් ඇති වෙනවා. මෙන්න මේ වගේ විවිධ කාරණා නිසා මාළුවා වැලක් එතුණු ගසක් විනාශ වෙලා යනවා මිසක්කා බේර ගන්නට හම්බෙන්නේ නැහැ. ඒ නිසා මාළුවා වැලක් හැදීගෙන යනවා නම් ඒ ගහ ඉවරටම ඉවරයි. ඔය අටුවාවේ සමහර තැන්වල සඳහන් වෙනවා මේ මාළුවා ඇටයක් ගහක් පාමුල වැටිලා තියෙනකොට ඒ වෘක්ෂයට අධිග්‍රහිත දෙවිවරු පවා බියටපත් වෙනවලු, තැතිගැන්මටපත් වෙනවලු. ඒකට හේතුව තමයි මේ මාළුවා බීජය රෝපණය වෙලා හැදුනොත් මේ ගස විනාශ වෙනවා. එතකොට වෘක්ෂ දේවතාවෝ කල්පනා කරනවා මට අරක්ගෙන ඉන්න තියෙන මේ විමානය තමයි අහිමි වෙන්නේ. ඒ අහිමි වීමේ ආරම්භය තමයි මේ සිදුවෙලා තියෙන්නේ කියලා තැතිගැන්මට බියවීමටපත් වෙනවා කියලා සඳහන් වෙනවා. එතකොට මාළුවා වැලක් එතුණු ගහක් බේර ගන්න බෑ. විනාශ වෙනවා. හිමාලයේ විවිධ වෘක්ෂ ඇසුරු කරගෙන ඒ වෘක්ෂයම ආධාර කරගනිමින් ඒ වෘක්ෂයේ බලය අරගෙන මේ වැල හැදිලා ඒ බලය දුන්නු වෘක්ෂයම වැඩෙන්න උපකාර කරපු වෘක්ෂයම ඇසුරු කරගෙන හැදිලා ඒ වෘක්ෂය විනාශ කරලා දානවා. දැන් මෙතනදී මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ඇත්තටම බුදුරජාණන් වහන්සේත් මේ තණ්හාව මාළුවා වැලට උපමා කරලා තිබෙනවා. ඒ කාරණාවම මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ස්වකීය ඥාතීන්ට ප්‍රකාශ කරනවා මේ ලෝකේ යථාර්ථය තේරුම් ගන්නට බැරි වෙච්ච මිනිස්සයාගේ, ප්‍රමාද වෙච්ච මිනිස්සයාගේ හිතේ තණ්හාව නැමැති මාළුවා වැල එතෙන්න පටන් ගන්නවා.
ඒ තණ්හාව එතුණු සිතක් අපිරිසිදු වෙනවා. දුර්වල වෙනවා. පටිසෝතගාමී පිළිවෙතට නොවේයි අනුසෝතගාමී පිළිවෙතටයි යොමු වෙන්නේ. විනාශය කරා යොමු වෙනවා. සැනසීම කරා නොවේයි දුක්වීමටයි සිදු වෙන්නේ. ආන්න ඒ වගේ මේ තණ්හාව පෝෂණය වෙනකොට මේ සසර ගමන තුල අපට දුක් විඳින්න සිද්ධ වෙනවා. සෝ ප්ලවති හුරා හුරම් ඵලමිච්ඡංව වනස්මින් වානරෝ. තවත් උපමාවක් මාළුන්ක පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා. මේ හිත තුල වැඩෙන තණ්හාව නිසා සසර ගමන පුරාවටම භවයෙන් භවය තණ්හාව තරුණ කර කර ශක්තිමත් කර දුවන නිසා මොකද වෙන්නේ? අපි අර ඵලය බලාගෙන ගෙඩි බලාගෙන අත්ෙන් අත්තට පැන යන වඳුරන් වගේ භවයෙන් භවයට පැන යනවා. බලන්න පිංගුතුනි, වඳුර අත්ෙන් අත්තට පැන තමයි ඵල අරගන්නේ. එතකොට මේ තණ්හාව පෝෂණය කරමින් යන නිසා සසර ගමන තුල සත්වයා භවයෙන් භවයට වඳුරෝ වාගේ පැන යනවා. මේ හැම භවයකම තේරුම් නොගත් මිනිස්සෝ, ලෝක යථාර්ථය නොදන්න මිනිස්සෝ, අභාවිත සිතකින් යුක්තව කටයුතු කරන මිනිස්සෝ, සත්වයෝ තණ්හාව පෝෂණය කරනෝ මිසක්කා තණ්හාව පාලනය කරන්නේ. දැන් බලන්නකෝ මේ සමාජය දිහා. හැම තත්පරයක් ගානේ, ඒ වගේම දවසේ ගත වෙන හැම පැයක් ගානේ, දවසක් ගානේ, මාසයක් ගානේ, අවුරුද්දක් ගානේ එන්න අපේ තණ්හාව වඩා වර්ධනය වන දේවල් දකින්න, අහන්න, සම්බන්ධ වෙන්න ලැබෙනවා. මේවා නිසා මොකක්ද අපට වෙන්නේ? තව තවත් අපි මේ සසරේම ගැටි ගැහෙනවා. තව තවත් මේ සසර ගමන තුලම අපි අතරමං වෙනවා, රැඳෙනවා. මේන් ගොඩ යන්න, සැනසෙන්න අපොහොසත් වෙනවා. හැම භවයකම බැඳීම් තද කර ගැනීමන්නේ කරන්නේ. මේ තණ්හාව දුරු කරනවා කියන එක ලේසි පහසු වැඩකුත් නෙවෙයි. මොකද හේතුව කියාගන්න බැරි තරම් කාල සීමාවක ඉඳලා අපි පුරුදු වෙලා තියෙන්නේ, පුහුණු කරලා තියෙන්නේ මේ තණ්හාව වර්ධනය කරන්න. තණ්හාව වර්ධනය කරන්න පුරුදු වුණා මිසක්කා තණ්හාව අයින් කරගන්න පුරුදු වෙලා නැහැ. හැම භවයකම විවිධ දේවල් වලට ඇලුන මිසක්කා, බැඳුන මිසක්කා, රාගාදී කෙලෙස් සිටිවිලි පෝෂණය කරගත්ත මිසක්කා ඒවා පාලනය කරන්න මහන්සි අරගෙන නැහැ. මේ භවය තුලත් අපි කරන්නේ ඒකයි. ආසාවල් පිටුපස ලුහු බඳිනවා, වමනා දේවල් පිටුපස ලුහු බඳිනවා, ඇලීම් ඇති කරගන්නවා, බැඳීම් ඇති කරගන්නවා. ඊට පස්සේ ඒවා නිසා බය උපදවගෙන, දුක් උපදවගෙන කටයුතු කරනවා. ඒ නිසා මේ සංසාර ගමන තුල අපි බොහෝ දීර්ඝ කාලයක් තිස්සේ තණ්හාව පෝෂණය කරන සත්වයෝ. මේ භවයේ වුණත් එහෙමයි. මුළු ශරීරයම දුර්වල වෙලා ගියත් තණ්හාව දුර්වල වෙන්නේ නැහැ. වයසට යන්න කෙස් දිරලා හැලිලා යනවා, දත් දිරලා හැලිලා යනවා, කන් ඇහෙන්නේ නැතුව යනවා, ඇස් පේන්නේ නැතුව යනවා. මොන විදියට දුර්වලතා මතු වුණත්, මොනතරම් රෝගී තත්ත්වවලට පත්වෙන්න සිද්ධ වුණත් අපේ තණ්හාව, අපි අල්ලගත්ත දේවල්, අපි බැඳුණු දේවල් තදින්ම අල්ලගෙන තදින්ම ඒවායේ බැඳිලා ඉන්නවා. ඒ නිසා තමයි අපට බුදුරජාණන් වහන්සේ මේ සසරින් එතර වෙන්න නම් තණ්හාව දුරු කිරීම සඳහා ලෝකේ යථාර්ථය තේරුම් ගන්න උනන්දු වෙන්න කියලා අනුදැන වදාළේ. එහෙම නැත්තම් භවයෙන් භවයට අර වඳුරු අත්ෙන් අත්තට පැන යන්නාසේ අපට
කෙලවරක් නැතුව මේ සංසාර ගමන තුල දුවන්න වෙනවා. යං ඒසා සහතේ ජම්මී තණ්හා ලෝකේ විසත්තිකා සෝකා තස්ස පවඩ්ඩන්ති අභිවට්ඨංව බීරණං. යම් කිසි පුද්ගලයෙක් මේ ඇසකන නාසය දිව ශරීරය මනස කියන ඉන්ද්‍රියන් මූලික කරගෙන ඇලීම් බැඳීම් ඇති කරමින් යථාර්ථය තේරුම් නොගෙන යන්නේද ආන්න ඒ කෙනාගේ හිත තුල කෙලෙස් සිටිවිලි වැඩෙනවා හරියට බෙරු තන වගේ. බොහොම වේගෙන් වැඩෙන තන වර්ගයක්. වේගෙන් වැඩෙනවා. අන්න ඒ වගේ මේ යථාර්ථය තේරුම් ගත්ත නැති සිතක් නම් තියෙන්නේ ඒ කෙනාගේ හිත කෙලෙස් වලින් පීඩා විඳිනවා. යෝචේතං සහතේ ජම්මින් තණ්හං ලෝකේ දුරච්ඡයං සෝකා තම්හා පපතන්ති උදබින්දුව පොක්කරා. යම් කිසි කෙනෙක් භාවිත සිතක් ගොඩ නගනවා නම් භාවිත සිත කියලා කියන්නේ යෝනිසෝ මනසිකාරයෙන් ලෝකයේ දෙස බලන පුරුද්ද ඇති කර ගන්නවා නම් ඒ කෙනාට කියනවා අප්‍රමාදී පුද්ගලයා කියලා. ඒ කෙනා මේ දකින්න දේ තුල තිබෙන ගැඹුර දකිනවා. දැන් අපට බුදුහාමුදුරුවෝ දැනගත යුතුම කාරණා හැටියට පෙන්වන්නේ මේවා. අභිඤ්ඤයේසු ධම්මේසු අභිඤ්ඤා සිද්ධි. අභිඤ්ඤයේසු ධම්මේසු කියලා කියන්නේ මේ ලෝකේ ජීවත් වෙන ඔබ අප විශේෂයෙන් මේ සම්බුද්ධ ශාසනය පවතින යුගයක් නිසා බුද්ධෝත්පාද කාලයක් නිසා ධර්මය පවතින කාලයක් නිසා මහසඟරුවන වැඩ සිටින කාලයක් නිසා දැනගත යුතුම ධර්මයක්. ජාති ආගම් කුලමල භේදයකින් තොරව බුද්ධෝත්පාද කාලයක උපන්න මිනිසයා දැනගත යුතුම කාරණා. ඒවට කියනවා අභිඤ්ඤයේසු ධම්මේසු. දැනගත යුතු කාරණා. ඒවා අභිඤ්ඤා සිද්ධි. ඒවා දැනගත්තා නම් ඒක තමයි 이르දිය. බුදුහාමුදුරන්ගේ 이르දි කතාව. එතකොට එතනදී පෙන්නනවා පින්වතුනි අභිඤ්ඤයේසු ධම්මේසු කියලා ප්‍රකාශ කළේ මොකක්ද කියලා. ඒ කියන්නේ මේ ලෝකයේ අපි දැනගත යුතුම කාරණා තමයි සතර පරමාර්ථ ධර්ම. මොනවද සතර පරමාර්ථ ධර්ම? සතර පරමාර්ථ ධර්ම කියන්නේ අභිධර්මය. තත්ථ වුත්තාභිධම්මත්තහ චතුදා පරමත්තතෝ චිත්තං චේතසිකං රූපං නිබ්බානමීති සබ්බදා. චිත්ත චෛතසික රූප නිබ්බාන. මේවට කියනවා සතර පරමාර්ථ ධර්ම. නැත්නම් අභිධර්මය. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මය ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදනවා. සම්මුති දේශනා සහ පරමත්ත දේශනා කියලා. සම්මුති දේශනා කියලා කියන්නේ ඒ වචන වල තේරුම ගත්තාම අපට තේරුම් ගන්නටත් පුළුවනි. ලෝක විවහාරය තුල ඉඳගෙන සිදු කරපු දේශනා. ලෝක විවහාරය කියන්නේ ලෝකයා භාවිතා කරන විදි. ලෝකයා එකඟ වුණු ක්‍රමයට දේශනා කරපු ධර්මය. එහෙම නැත්නම් ලෝක විවහාරය තුල ඉඳලා සිදු කරපු දේශනා සම්මුති දේශනා කියලා හඳුන්වනවා. පරමත්ත දේශනා කියලා කියන්නේ ලෝක විවහාරය තුල ඉඳලා කරපු දේශනාවක් නෙවෙයි. එහෙම නැත්නම් සම්මුතිය තුල ඉඳලා කරන එකක් නෙවෙයි. සම්මුතියෙන් පිට විවහාරයෙන් පිට ලෝක විවහාරය ඉක්මවා ගිහින් සිදු කරපු දේශනාවක් තමයි අභිධර්මය කියලා කියන්නේ. එහෙම නැත්නම් මේ සතර පරමාර්ථ ධර්ම විග්‍රහය. චිත්ත චෛතසික රූප නිබ්බාන කියන කාරණා පිළිබඳව විග්‍රහය. ඒක ලෝක විවහාරයෙන් එහා ගිහිල්ලා සිදු කරපු දේශනාවක්. ඒ නිසා සාමාන්‍ය මිනිසයාට මේ කාරණා තේරුම් ගන්න අමාරු එක පැත්තකින්. මොකද හේතුව වෙන මොකක්වත් නිසා නෙවෙයි. මේ සම්මුති ලෝකේ පෙනෙන දේ ඇතුලේ කතාව තමයි මේ සතර පරමාර්ථ ධර්මවල ගැබ් වෙලා තිබෙන්නේ. එහෙම නැත්නම් පරමාර්ථ දේශනාවේ
ගැබ් වෙලා තිබෙන්නේ. එහෙමත් නැත්නම් අභිධර්මයේ තුල ගැබ් වෙලා තිබෙන්නේ. අභිධර්ම කියන වචනේ තේරුමත් අභි කියන්නේ ගැඹුරුයි කියන අදහස. එතකොට අභිධම්ම කිව්වහම ගැඹුරු දහමක්. එතකොට ගැඹුරු දහමක් කියලා කියන්නේ තේරුම් ගන්න අමාරු කියන අදහසම නෙවෙයි. සම්මුති ලෝකේ පෙනෙන දේ ඇතුලේ තියෙන දේ. එතකොට දැන් අභිධර්මය ගැන කතා කරනකොට අපට හමු වෙනවනේ ස්කන්ධ ධාතු ආයතන ආදී වශයෙන්. ඒක තවත් සරලවම කිව්වොත් මේ අපට සම්මුතියෙන් පේන්නේ බොහෝ කොටස් එකට එකතු වෙච්ච දේවල්. එක එක කොටස් එකතු වෙලා හැදිච්ච එකක් තමයි සම්මුතියෙන් පේන්නේ. පරමත්තය කියලා කියන්නේ ඒ හැදිච්ච එකේ ඇතුලේ ඒක හැදෙන්න උපකාර වෙච්ච කාරණා පිළිබඳව කතිකාව. අන්න ඒ අභිධර්මයේ හරියට ඉගෙන ගන්නකොට තමයි මේ ලෝකේ හරියට විනිවිද දකින්න පුළුවන් වෙන්නේ. කෑලි කරලා දකින්න පුළුවන් වෙන්නේ. විභජ්‍ය කියන්නේ ඒකනේ, බෙදනවා. හොඳට මේක කෑලි වලට බෙදපු කොටස. ස්කන්ධ ආයතන ධාතු ආදී වශයෙන්. දැන් තවත් උදාහරණකින් මේක පැහැදිලි කරලා දුන්නොත් අපිට මේ ලෝකේ පේන දේවල් තියෙනවානේ. මේ පේන දේ ඇතුලේ තියෙන්නේ මොනවද කියන එක බැලුවොත් අපිට මේ පෙනෙනකොට ඇතිවෙන ඇලීම් බැඳීම් රාග ආදී සිතිවිලි යටපත් කරන්න පාලනය කරන්න දුරු කරන්නත් හේතුවක් වෙනවා. දැන් ඒක හොඳට පැහැදිලි කරන්න පුළුවන්. අපි හිස් ඉඩමක් මිලදී ගන්නවා. හිස් ඉඩමක් මිලදී අරගෙන අපිට ඕන වෙනවා මේ ඉඩමේ ලස්සන ගයක් හදන්න. අපි අඳිනවා ප්ලෑන් එකක්. ප්ලෑන් එක ඇඳලා අපි කොන්තරාත් කරුවෙකුට බාර දෙනවා මට මේ ප්ලෑන් එකට අදාළ මේ සටහනට අදාළ ගෙදර හදලා දෙන්න. මම වියදම් කරන්න. කොන්තරාත්තුව බාර දුන්නාම මොකද කරන්නේ? ඒ කොන්තරාත්තුව බාරගත්ත කෙනා හිස් ඉඩමේ අර ප්ලෑන් එකට අදාළ ගේ හදන්න පටන් ගන්නවා. එක ලොරියක් එනවා සිමෙන්ති බානවා. තව ලොරියක් එනවා වැලි බානවා. තව ලොරියක් එනවා කළු ගල් බානවා. මෙන්න මේ විදියට විවිධ කොටස් ගෙනල්ලා අර ඉඩමේ ගොඩ ගහනවා. බාසුන් නැහැල එනවා. ඇවිල්ලා මොකද කරන්නේ? අත්තිවාරම් කපලා කළු ගල් දාලා වැලි සිමෙන්ති කලවම් කරලා වතුර දාලා අනලා ටික අර සටහනට අදාළ ප්ලෑන් එකට අදාළ නිවස තනනවා. හදාගෙන යනකොට ඔබෙන් කවුරු හරි කතා කරලා අහනවා අපි මේ කල්පනා කළේ ගෙවල් පැත්තේ ඇවිල්ලා යන්න. දැන් හදාගෙන යන ගේ ඔබට මිතුරෙක් හරි ඥාතියෙක් හරි කතා කරලා කියනවා අපි මේ ගෙවල් පැත්තේ ඇවිල්ලා යන්න කියලායි හිතුවේ. ගේ හදාගෙන යනකොට කවුරු හරි ගෙදරට එනවනම් ගෙදරට එනවට ඔබ කැමතිද නැද්ද? බහුතරයක් අකමැති. කතා කරලා අපි මේ ගෙවල් පැත්තේ එන්නද කියලා අහනකොටත් කියන්නේ අපෝ දැම්මනම් එන්න එපා අපි මේ ගේ හදාගෙන යන ගමන් හදලි වරුණාට පස්සේ අපි කියන්නම්කෝ. ඇයි මේ හදාගෙන යනකොට එන්න කියන්නේ නැත්තේ? ඇයි හදාගෙන යනකොට මිනිස්සු එනවට අකමැති උනේ? හදාගෙන යනකොට කැතයි. හදන්න ගෙනාපු දේවල් කැතයි. ඒ කැත ගොඩක් එකට එකතු කරලා තමයි මේක හදන්නේ. ඊට පස්සේ ටික හදලා අවසන් කරලා තීන්ත ගාලා ඔක්කොම කරලා ඉවරුණාට පස්සේ බැනර් ගගහ මුහුණු පොතේ දමලා අපේ ගෙදර එන්න ඇවිල්ලා බලන්න කියලා එන්න කියලා ගෙන්නගෙන කණ්ඩ බොණ්ඩ දීලා සමහර විට ගෙදර ඉස්සරහා පුටුවක් තියාගෙන පැය 24ක් ගේ දිහා බලාගෙන ඉන්නත් අපට පුළුවන්. රාගය ඇති වෙනවා, ආසාව ඇති වෙනවා, බැඳීම ඇති වෙනවා. ඇයි? ඒ තරම් ලස්සනයි. හැබැයි ඒ තරම් ලස්සන ගෙයක් හැදුවේ කැත ගොඩක් එකතු කරලා. කැත කොටස් ටිකක් එකට එකතු කරලා හැදුවට පස්සේ ලස්සනයි. ඔය ගෙයක් හදන්න ගෙනාපු එක කොටසක්වත් ලස්සන නැහැ. තනියෙන් තියෙනකොට, වෙන් වෙලා තියෙනකොට කැතයි. ඒ එකට එකතු කරාම ලස්සනයි.
මේ ලෝකෙ මිනිස්සු දකින්නේ අර කැත ගොඩක් එකට එකතු කරාම පේන ලස්සන. අභිධර්මයේදී බුදුහාමුදුරුවෝ පෙන්නුවේ අර ලස්සනට පෙනෙන එකේ කැත කොටස් ටික. ඒ කැත කොටස් ටික දැක්කහම තමයි තේරුම් ගන්න පුළුවන්කම ලැබෙන්නේ යථාර්ථය. දැන් සාමාන්‍යයෙන් ලස්සන ගෑනු ළමයෙක් දිහා නැත්තම් පිරිමි ළමයෙක් දිහා බලාගෙන ඉන්නකොට ආසාව ඇති වෙනවා. රාගය ඇති වෙනවා. කාමය ඇති වෙනවා. සමහර විට ඒ රාගය කාමය ඇති වෙන තැන් තියෙන්න පුළුවන්. සමහර විට ලස්සන කෙස් කලඹක්, ලස්සන දත් පෙලක්, ලස්සන නියපොතු, මේ විදිහට අපි බැඳෙන තැන් තියෙනවා. මේ ඔළුවේ කෙස් කලඹ තියෙන තාක්කල් ඒව සමහරක් විට පාට කරලා තියෙන්නත් පුළුවන්. ලස්සන කරලා ගාලා පාට කරලා ඔළුවේ තියනකන් රාගයේ මතුවෙන්න හේතුවක් වන මේ කෙස් කලඹෙන් ඔය පාට ගාපු එක කෙස් ගහක් එතනින් වෙන් වෙලා වෙනම ඔබේ බත් පිඟානේ දැක්කොත්, වෙනම දැක්කොත්, බෙදලා දැක්කොත්, වෙන් කරලා දැක්කොත් ආන්න ඒ දර්ශනය පිළිකුල ඇති වෙන්න හේතුවක්. බත් එක කන්න බෑ. වමන යන්නේනෝ. ඒ තරම් පිළිකුල් සහගතයි. ඊළඟට අර දත් පොලිමේ තියනකන් ලස්සනට තිබිච්ච දත් එක දතක් ගැලවිලා බත් පිඟානට වැටලා තිබුණොත් පිළිකුල් සහගතයි. අන්න ඒ වගේ තමයි පින්වතුනි මේ කැත ගොඩක් එකතු වෙලා පෙනෙන දෙයට අපි රැවටෙනවා. ඒ කැත ගොඩක් එකතු වෙලා හැදිච්ච ලස්සනට පේන දේත් එක්ක අපි බැඳෙනවා, ඇලෙනවා. බුදුහාමුදුරුවෝ අපිට ඉගැන්වුවේ ඒ ලස්සනට පෙනෙන දේ හැදුණු ඒ කැත කොටස් වෙන් කරගන්න. එවිට අසුබය වැඩෙනවා. එවිට පිළිකුල ඇති වෙනවා. අත්ති ඉමස්මින් කායේ කේසා ලෝමා නඛා දන්තා තචෝ වෙන වෙනම. කේසා කෙස්, ලෝමා ලොම්, නඛා නියපොතු, දන්තා දත්, තචෝ හම, මන්සම් මස්, මේවා වෙන වෙනම කල්පනා කරනකොට වෙන වෙනම අරගෙන හිතනකොට පිළිකුලක් එන්නේ. හැබැයි මේ කැත ඔක්කොම එකට එකතු කරලා පෙන්නපු ගමන් ඇලෙනවා, බැඳෙනවා. එතකොට මෙන්න මේ කතාව තේරුම් ගන්න ඕන. හැමෝම දැනගත යුතුයි. මේ අපට පෙනෙන දේ ඇතුලේ තියෙන මෙන්න මේකයි. ඒක ඉගෙන ගන්න අභිධර්මයේ පරිශීලනය කරන්න ඕන. දැන් සාමාන්‍යයෙන් අපි මේ හිත ගැන මොනවද දන්නේ? බුදුරජාණන් වහන්සේ මොනතරම් හිත පිළිබඳව විග්‍රහ කරලා තියෙනවද? අභිධර්මයේ චිත්තපාදයේ කියවලා බලන්න. සිතත් එක්කම ක්‍රියාත්මක වන චෛතසික ගැන පොඩ්ඩක් කියවලා බලන්න. එතකොට මේ සිත ගැන අපිට විනිවිද දකින්න පුළුවන්. එතකොට මේ පරමත්ත දේශනාව අප විසින් පරිශීලනය කළ යුතුයි. ඒක තමයි යෝනිසෝ මනසිකාරය. යමක මුලට හිතාගෙන යන එක. නිවැරදිව තමන් මේ ලෝකයේ සැබෑ තතු සැබවින්ම නිසියාකාරව දැනගන්නවා නම්, ප්‍රමාද නොවී තේරුම් ගන්නවා නම්, මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා, ආන්න ඒ කෙනාගේ හිතේ කෙලෙස් සිතවිලි රැඳෙන්නේ නැහැ. උද බින්දුව පොක්කරා නෙළුම් පතෙහි දිය නොරැඳෙන්නාක් මෙන්. නෙළුම් පතේ දිය බිඳු රැඳෙන්නේ නැහැ. නෙළුම් කොලේ දිය බිඳු රැඳෙන්නේ නැහැ. නෙළුම් පතෙහි දිය බිඳු නොරැඳෙන්නාසේ භාවිතා කළ සිතක් නම්, යථාර්ථය වටහාගත්තු සිතක් නම්, මේ ලෝකයේ සැබෑ තතු සැබවින්ම තේරුම් ගත්තා නම්, ආන්න ඒ කෙනාගේ සිතේ කෙලෙස් බිඳු රැඳෙන්නේ නැහැ. තණ්හාව මාළුවා වැල වගේ වැඩෙන්නේ නැහැ. බෙරුතන වගේ වැඩෙන්නේ නැහැ. භාවිතා නොකළ සිතක් නම් තියෙන්නේ. ඒ සිත ඇතුලේ කෙලෙස් සිතවිලි බහුල කොට වැඩෙනවා. පාලනය වෙන්නේ නැහැ. එන්න වර්ධනය වෙනවා. එන්න වැඩෙනවා. වැඩිලා සසරෙන් එතර වෙන්න බැරි තරමටම දුගතිය වල උත්පත්ති ලැබමින්, සතර අපාය වල උත්පත්ති ලැබමින්
කල්ප ගණන් මේ දුකේ පැහෙන්න වෙනවා. ඒ නිසා මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා තංවෝ වදාමි භද්දංවෝ යාවන් තෙත්ත සමාගතා තණ්හාය මූලං කනත උසීරත් හේව බීරණං. මේ තණ්හාව වඩ වඩා පෝෂණය කර කරා යන්න ගියොත් සැනසෙන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා මම ඔබට කියනවා මොකද්ද මේ කියන්නේ? මේ තණ්හාව නැමැති මුල උදැල්ලක් අරගෙන ගලවලා දාන්න. හේතුඵල න්‍යායට අනුව ඵලය මතු කරන හේතුව නසන්න මුලිනුපුටලා දාන්න. අපි ඔක්කොම ඵලයට ගල් ගහ දුවනවා. වයසට යන්න බෑ අපිට. ඒකට අපි සටන් කරනවා තරුණව ඉන්න. ලෙඩ වෙන්න බෑ අපිට. අපි නිරෝගී වෙන්න සටන් කරනවා. ප්‍රශ්න ඉන්න බෑ අපි ප්‍රශ්න නැතුව ඉන්න සටන් කරනවා. මැරෙන්න බෑ අපිට නොමැරී ඉන්න අපි සටන් කරනවා. කොච්චර අපි සටන් කළත් අපි අන්තිමට පෙරදෙනවා. ඇයි පෙරදෙන්නේ? අපි ඵලයට ගැහුවට හේතුව නැති කරලානේ. අපි ගහන්න ඕන තැනට නෙවෙයි ගහලා තියෙන්නේ. අපි උගුල්ලන්න ඕන දේ නෙවෙයි උගුල්ලලා තියෙන්නේ. අපි ගලවන්න ඕන එක නෙවෙයි ගලවලා තියෙන්නේ. ඵලයට කොච්චර ගල් ගැහුවත් තේරුමක් වෙන්නේ නැහැ. හේතුව එහෙම්මම තියාගෙන. එහෙනම් මේ හැම ඵලයක්ම හටගන්න හේතුව තමයි තණ්හාව. තණ්හාය මූලං කනත උසීරත් හේව බීරණං. උදැල්ලක් අරගෙන මේ මාළුවා වැලේ මුලින්ම පුටලා දානවා වගේ, බෙරුතන මුලින්ම පුටලා දානවා වගේ තණ්හාවත් මුලින්ම පුටලා දාන්න. එහෙම නැති වුණොත් මාවෝ නලංව සෝතෝව මාරෝ භංජි පුනප්පුනං මාරයා නැවත නැවත ඔබව පීඩණයට පත් කරાવી. දැන් ඉපදුණු අපිට මැරෙන්න බයයිනේ. මැරෙන්න අකමැතිනේ. මරණය ගැන හිතනකොටත් තැතිගැන්මක් බියවීමක් නැති වෙන්නේ. මේ තණ්හාව මුලින් උපුටලා දැම්මේ නැත්තම් නැවත නැවත මාරයා ඔබව බියපත් කරයි. මේ භවයෙන් ඉවර වෙන්නේ නැහැ. වඳුරෝ වාගේ තව භවයකට පනිනවා. ඒ භවයට පැන්නහම ඒකෙත් මාරයා අපිව පීඩාවට ලක් කරනවා. ඒකෙදි තණ්හාව පෝෂණය කර කර අත්හැරීම ප්‍රගුණ කරන්නේ නැතුව, පරිත්‍යාගය ප්‍රගුණ කරන්නේ නැතුව, දාන ආදී කටයුතු වල කුසල ප්‍රතිපදාවක යන්නේ නැතුව ගියොත්, ඇලීම් බැඳීම් තද කර කර ගියොත්, ඒ භවයේදීත් මරණයටපත් වෙලා තවත් තැනක අල්ල ගන්නවා. ඒ තැනට ගියාම එතනත් එහෙමයි. හරියට නදී තීරයක හැදෙන උණ පඳුරක් මහා ගම් වතුරක් ඇවිල්ලා උගුලගෙන යනවා වගේ නැවත නැවත මාරයා අපිව පීඩණයටපත් කරනවා. ඒ නිසා මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා කරෝත බුද්ධ වචනං කනෝ වේමා උපච්චගා. මේක හොඳට මතක තියාගන්න අපි ඔක්කොටම වැදගත්. සකීය ඥාතීන්ට විතර නෙවෙයි මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ මේ ප්‍රකාශය සිද්ධ කළේ ඔබට මට. කරෝත බුද්ධ වචනං බුදුහාමුදුරන්ගේ වචනය කරව්. ඇයි? කනෝ වේමා උපච්චකා. මේ අවස්ථාව දුර්ලභයි. දුර්ලභ අවස්ථාවක් ලැබිලා තියෙන්නේ. එක පැත්තකින් බුද්ධෝත්පාද කාලය. අබුද්ධෝත්පාද කාලයි වැඩි. බුද්ධෝත්පාද කාල දුර්ලභයි. මේක බුද්ධෝත්පාද කාලයයි. ඔබට මට ලැබිලා තියෙන මේ පරමාර්ථ මනුස්ස ජීවිතය දුර්ලභයි. අමනුෂ්‍ය වෙලා උපදින අය බොහෝමයි. තිරිසන්නු වෙලා උපදින අය බොහෝමයි. සත්තු වෙලා බල්ලු බලල්ලු වෙලා උපදින අය බොහෝමයි. සතර අපායට වැටෙන අය බොහෝමයි. මනුස්ස ලෝකේ උපදින අය හරිම අඩුයි. ඒ බුද්ධෝත්පාද කාලේ මනුස්ස ලෝකෙ ඉපදිච්ච මිනිස්සු අතරෙත් ලෞතුරා තථාගත බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ ශ්‍රවණය කරන්ට ලැබීම තවත් දුර්ලභයි. පැය 24ට බණ කීයක්ද? මේ රටේ හැම තත්පරයකම බණක් විහිදෙනවා. බණක් නෙවෙයි බණ ගොඩක් විහිදෙනවා. මාධ්‍ය කීයක්ද? මාධ්‍ය 3ක් තිබුණොත් පැයට බණ 3ක් යනවා.
මාධ්‍ය 10ක් තිබුණොත් බණ 10ක් යනවා. පැය 24ෙම බණ ධර්ම දේශනා. දවසකට මේ ලෝකයේ ධර්ම දේශනා කීයක් විහිදෙනවද? දුර්ලභයි. සම්බුද්ධ ශාසනය පැවිදි වෙන්න පුළුවන් අදට දුර්ලභයි. මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කරනවා කරෝත බුද්ධ වචනං කනෝ වේමා උපච්චකා. මේ දුර්ලභ අවස්ථාවක් ලැබිලා තියෙන්නේ බුදුහාමුදුරන්ගේ වචනේ ඉටු කරව්. කනතීතා හි සෝචන්ති නිරයම් හි සමප්පිතා. මේ අවස්ථාව මගහැරව ගත්තුතින් මේ වටින අවස්ථාව නැති කර ගත්තුතින් ඒ කෙනා දුගතියේ දුක් විඳින තත්වයට පත් වෙනවා. ඒ නිසා පමාදෝ රජෝ සබ්බදා පමාදානුපතිතෝ රජෝ අප්පමාදේන විජ්ජාය අබ්බහේ සල්ලමත්තනෝ. තමන්ගේ හදවතේ ඇනිලා තිබෙන හිත තුල ඇනිලා තිබෙන මේ තණ්හාව නැමැති උල ආර්ය මාර්ගයෙන් ගලවලා දාන්න. වීරෙන් ගලවලා දාන්න. අප්‍රමාදයෙන් ගලවලා දාන්න. ප්‍රමාද වෙන්න එපා. සිහි මුලා කරගන්න එපා. යථාර්ථය දැක ගන්න තේරුම් ගන්නට. ඒ දහමට අනුගතව හැසිරෙන්න. එයයි මාළුන්ගේ පුත්ත මහරහතන් වහන්සේ ප්‍රකාශ කළේ. මේ තේර ගාථාව ඔස්සේ ඔබට පැහැදිලි කරන්නට බලාපොරොත්තු වුණේ දීර්ඝ කාලයක් තිස්සේ මේ සංසාර ගමන තුල අපි ඇලීම් බැඳීම් තණ්හාව වර්ධනය කර කර යන ගමනකයි යෙදෙන්නේ. ඒක හරියට මාළුවා වැල වැඩෙන්නාසේ. ඒ නිසා අපි ඵලය කැමැත්තෙන් වඳුරු අත්ෙන් අත්තට පනින්නාසේ භවයෙන් භවය පැන පැන යනවා. කෙලෙස් වසඟයට පත් වෙලා කෙලෙස් පෝෂණය කර කර යනවා. භාවිතා නොකල සිතක් නම් ඒ සිත ක්ලේශයන්ගින්ම පීඩා විඳිනවා. භාවිතා කළ සිතක් නම් නෙළුම් පතෙහි දිය බිඳු නොරැඳෙන්නක් මෙන් කෙලෙස් නොරැඳී මේ සිත ප්‍රභාස්වර වෙනවා. මේ ලැබිලා තියෙන අවස්ථාව දුර්ලභයි. තණ්හාවේ මුල උපුටලා දාන්න. තණ්හාව මුලින් උපුටා දමන්න. ඒ සඳහා වෑයම් කරන්න. ඒ උතුම් වෑයම ඔබට ඇති කර ගැනීම පිණිස මේ උතුම් ධම් දෙසුම හේතු වේවා වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. අද මේ උතුම් වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව ඔස්සේ විකාශනය කරන දම් දෙසුමේ සදැහැති දායකත්වය අරගෙන කටයුතු කළේ ඔස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර පදිංචි කමනි රඹුක්පොත මහත්මිය. එතුමිය විශේෂයෙන් බලාපොරොත්තු වුණ ජනවාරි මාසේ 24 වන දින 81 වන ජන්මදිනය සමරන තෙල්දෙනිය කරලියද්දේ පදිංචි හේමා රඹුක්පොත ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය කායික මානසික සුවය ප්‍රාර්ථනා කරන්නට, එවැගේම අසනීප තත්වයෙන් සිටින අනුර රඹුක්පොත සහෝදරයාට නිදුක් නිරෝගී සුවපත් භාවය කායික මානසික සුවය ප්‍රාර්ථනා කරන්නට, එවැගේම HM මල්ලිකා කුමාරී දයාබර පුංචි අම්මට සෙත් ප්‍රාර්ථනා කරන්න. ඒ ඇතුළු කොට ඇති ධර්මය ශ්‍රවණය කළ රටවැසි ලෝවැසි කාටත් ආශිර්වාද ප්‍රාර්ථනා කරන්න. එවැගේම දම් දෙසුම් පවත්වන ගෞරවනීය මහ සංඝරුවනට ආශිර්වාදපතන්ට වස්සාන ධර්මදේශනා YouTube නාලිකාවේ ගයන් දුෂ්‍යන්ත මහත්මයා ඇතුළු කාර්ය මණ්ඩලයට සෙත් ප්‍රාර්ථනා කරන්නට බලාපොරොත්තු වෙනවා. එවැගේම පරලෝසපත් SB රඹුක්පොත ආදරණීය පියාණන්ට පින් දෙන්නටත් තිස්ස ගුණරත්න අයියා ඇතුළු නමින් පරලෝසපත් සියලුම ඥාති හිතයිෂීන්ට පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා. එවැගේම රට ජාතිය සම්බුදු සසුන වෙනුවෙන් අභීතව කටයුතු කරලා අපවත් වී වදාළ මහ සංඝරුවනට, ජාතික වීරයන්ට, යුද බිමේ මියගිය වීරෝදාර රණවිරුවන්ට, සුනාමි වගේ ස්වභාවික විපත් නිසා
පාස්කු ඉරිදා ප්‍රහාරය වගේ ප්‍රහාර නිසා වසංගත රෝගී තත්ත්වය නිසා මියගිය යම්තාක් පිරිස් වෙතොත් ඒ හැමෝම සිහිපත් කරගෙන පින් දෙන්නටත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ නම් සඳහන් කළ නොකළ නමින් මියගිය සියලුම ඥාතීන් මෙපින් අනුමෝදන්ව සසර දුකින් එතරව උතුම් නිවනින් සැනසෙත්වා. ඒ වගේම සෙත් පතන්නට බලාපොරොත්තු වෙච්ච කොයි කාටත් දෙවියන්ගේ රැකවරණින් සිත ශාන්ති යහපත මුදාපත් වෙත්වා. දෙවියොත් උතුම් නිවනින් සැනසෙත්වා කියන අදහසින් අපි මියගිය ඥාතීනටත් දෙවියන්ටත් පින් දෙමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ එත්තාවතාච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එත්තාවතාච අම්හෙහි සම්භතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. මෙසේ රැස් කරගත් සකල කුසලානිසංසයන්ගේ බලයෙන් කාටත් සසර දුක් නිමා කොට ගෞතම බුදු සසුනේදීම උතුම් නිවනින් සැනසීම පිණිස හේතු වාසනා වේවා කියලා සාදු කියලා නිවන් පතන්න. ඔහොම වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ රඹුක්පොත පවුලේ දූ දරුවන්ගේ පින්පර දායකත්වයෙන් යුතු සිදු කරනු ලැබූ ධර්ම දානමය පින්කමයි. එම පින්වත් පිරිසගේ ප්‍රධාන අරමුණ වන්නේ තෙල්දෙනිය කරල්ලියන්ත ලිපිනේ පදිංචි ජනවාරි මාස 24 වන දින 81 වන ජන්මදිනය සමරන හේමා රඹුක්පොත ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝාෂ ප්‍රාර්ථනා කරමින් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමය පින්කමයි. එමෙන්ම රෝගී තත්වයෙන් පෙළෙන අනුර රඹුක්පොත ආදරණීය සොහොයුරාට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් HM මල්ලිකා කුමාරී දයාබර පුංචි අම්මාටත් සෙත් ප්‍රාර්ථනා කිරීම එමෙන්ම ජනවාරි 20 වන දින පරලෝසපත් කීර්ති සෙනවිරත්න සොහොයුරාටත් SB රඹුක්පොත ආදරණීය පියාණන්ට සහ තිස්ස ගුණරත්න අයියා ඇතුළු නමින් පරලෝසපත් සියලුම නෑදෑ හිතමිතුරන්ට පින් අනුමෝදන් කිරීමටත් මෙම ධර්ම දානමය පින්කමෙන් රඹුක්පොත පවුලේ දූ දරුවන් බලාපොරොත්තු වනවා. සිදු කළා වූ ධර්ම දානමය කුසලයේ ආනුභාවයේ බලයෙන් රඹුක්පොත පවුලේ දූ දරුවන් සියලුම දෙනාටත් එම පවුල්වලට සම්බන්ධ අයටත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. ධම්මසු ඔබටත් වහවහාම චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වී නිවන සාක්ෂාත් කර ගැනීමට මෙම ධර්ම දානමය කුසලය හේතු වාසනා වේවා. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. විදේශගතව සිටින ඔබටත් ඔබේ ජන්මදිනය වෙනුවෙන් ඔබෙන් වෙන් වූ නැහිත මිතුරන් වෙනුවෙන් පුණ්‍ය අනුමෝදනා කිරීමටත් සුජීවත්ව සිටින ඔබේ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනා ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට ධම්මසු ඔබ සැමට තෙරුවන් සරණයි. 071 8 57 57 13 071 8 57 57 13 වස්සාන ධර්මදේශනා දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්මදේශනා